අයිබෝන් අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න යස්තිලා ඉන්නේ HONOR සමාගමේ අලුත්ම බජට් ප්‍රයිස් රේන්ජ් එක රිලීස් වෙච්ච මෙන්න මේ HONOR X6B කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවේ මේ වෙනකොට රුපියල් 42999 කට මිලදී ගන්න පුළුවන් එක වේරියන්ට් එකක් විතරයි මම දන්න විදිහට ලංකාවේ මේකේ තියෙන්නේ. ඉතින් 43000කට එහෙම නැත්නම් රුපියල් 45000ට වඩා අඩු ප්‍රයිස් රේන්ජ් එකක් ගන්න පුළුවන්. ඉතාමත් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හඳුනගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද? සහ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම මේ කියන තරම් වටිනවද කියලා අද අපි මේ වීඩියෝ එකෙන් අන්බොක්ස් කරලාම කතා කරමු. වීඩියෝ යන්න කලින් ඔයාලා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා subscribe කරන්න අමතක කරන්න එපා. මොකද මගේ videos බලන අයගෙන් ගොඩක් අඩු ප්‍රමාණයක් තමයි මාව subscribe කරලා බලන්නේ. ඉතින් මගේ පුංචි ඉල්ලීමක් තියෙනවා. වීඩියෝ එක බලනවා නම් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මෙන්න මේ HONOR X6B ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එක මම මිලදී ගත්තේ පාන්දුර රංගසුබෙන් සෙන්ටර් ආයතනයෙන්. ඉතින් නම්බර්ස් මම පල්ලෙහා දාලා තියන්න. ඒ නම්බර්ස් වලින් කෝල් කරලා මේ ස්මාර්ට්ෆෝන් එකට වඩා ඩිස්කවුන්ට් එකක් එක්ක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොමද මේක අන්බොක්ස් කරලා බලමු. බොක්ස් එක ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ සුදු පාට බොක්ස් එකක්. ඉටි කවරයක් එන්නේ නැහැ. සුදු පාට බොක්ස් එක උඩින්ම HONOR X6B කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩිවයිස් එකේ පික්චර් එක වගේම genuine product by Singer කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ Singer ආයතනය තමයි ලංකාවේ national distributor විදිහට ඉන්න මෙන්න මේ HONOR phone වලට. ඉතින් කොහොම නමුත් බොක්ස් එක ඕපන් කරගත්තු ගමන් අපිට මුලින්ම ඩිවයිස් එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව එක්ස්ට්‍රා බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. මේකේ SIM injecting tool එක, paperworks වගේම TPU case එක බලා ගන්න පුළුවන්. මේක silicon back cover එකක්. ඒ වගේම fast charging adapter එක වගේම type C cable එකක් බොක්ස් එක ඇතුළේම අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් සම්පූර්ණ පැකේජ් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක through අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ ලස්සන HONOR X6B ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එකේ මගේ ළඟ තියෙන්නේ green color එක. ඉතින් මේකේ colors දෙකක් ලංකාවේ තියෙනවා. එකක් black color එක. කොහොම නමුත් මෙන්න මේ green color එක ඉතාමත් ලස්සන. ඇහැට ගොඩක්ම ප්‍රියමනාප ලස්සන පාටකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ ඩිසයින් එක මෙයාලගේම HONOR X8B එක හා සමානම තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ back එක නම් සම්පූර්ණ ප්ලාස්ටික් වලින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් back එකේ matte plastic design එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකට fingerprint ඒ වගේම dust එකේ මැලවෙන්නේ නැහැ. තමත් ලස්සන මැට් ඩිසයින් එකක් මෙන්න මේ බැක් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම උඩින්ම ගොඩක් ලස්සන කැමරා බම්ප් එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකේ ඩුවල් කැමරා සෙටප් එකක් තියෙනවා. ඒ වගේම පහලින් HONOR logo එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඩිවයිස් එක අතර ගත්තු ගමන් මේකේ බර ගොඩක්ම අඩු ප්‍රමාණයෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ග්‍රෑම් 192ක වගේ ඇවරේජ් weight එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට අතර ගත්තම බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ පාවිච්චි කරනකොට උනත්. ඒ වගේම මේකේ thickness එකක් මිලිමීටර් 8.39ක thickness එකක් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒකත් ගොඩාක් ලොකු thickness එකක් නෙවෙයි සාමාන්‍යයෙන් අතර ගොඩක්ම පාවිච්චි කරන්න පුළුවන් boxy type design එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ through මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම device එක උඩ අත පැත්තෙන් secondary noise cancellation microphone එකක් බලා ගන්න පුළුවන්. ගොඩක් මෙන්න මේ වගේ price range එකේ smartphones වල මෙන්න මේ වගේ secondary noise cancellation microphone එකක් ඉන්නේ නැහැ. ඒ වගේම වම් අත පැත්තේ hybrid shot එකක් බලා ගන්න පුළුවන්. ඉතින් hybrid shot එකක් කියන්නේ මොකක්ද කියන එක ඔයාලා දන්නවා. ඒ වගේම පහලින් 3.5mm audio port එක, main microphone එක, type C port එක වගේම main speaker එක බලා ගන්න පුළුවන්. මේක mono speaker එකක්. ඒ වගේම දකුණු අත පැත්තේ volume rocker එක වගේම power key එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ power key එකත් මේ price එකේ ගන්න පුළුවන් හොඳ average මට්ටමේ තියෙන එහෙම නැත්නම් average speed එකක් තියෙන fingerprint එකක් විතර හඳුනන්න පුළුවන්. ඒ වගේම face unlock පහසුකමක් දෙන මේ smartphone එකේ තියෙනවා. ඉතින් face unlock එකත් කිසි ප්‍රශ්නයක් නැතුව අන්ලොක් කරන බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා බයෝමෙට්‍රික්ස් පවා ඉතාමත් හොඳ මට්ටමක මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. කොහොම නමුත් මගේ ළඟ තියෙන මේක green color එක. ඉතින් මෙන්න මේ green color එක ඉතාමත් ලස්සන ඩිසයින් එකක් එක්ක තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක මට බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක අඟල් 6.5ක HD+ 90Hz refresh rate එකක් තියෙන TFT LCD display එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අඟල් 6.56ක් කියන්නේ මේ වෙනුවට තියෙන average size display එකක්. කොහොම නමුත් notch එකක් මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක SD+ panel එකක්. හැබැයි මේක පාවිච්චි කරනකොට මට හිතුන්නේ නැහැ මේක ඇත්තටම SD+ panel එකක් කියලා. මොකද ගොඩාක් හොඳ sharpness quality එකක්. එහෙම නැත්නම් font වල view එක ඉතාමත් හොඳ මට්ටමකට මේක බලා ගන්න පුළුවන් වුණා. හරියට full HD display එකක් පාවිච්චි කරනවා හා සමානම තමයි තිබ්බේ. ඒ වගේම 90Hz refresh rate එකක් මේකේ තියෙනවා. ඉතින් high refresh rate එකක් තියෙන එක ගැන ඇත්තටම සතුටු වෙන මේ වගේ price
ප්‍රයිස් රේන්ජ් එකේ. මොකද ගොඩක් හොඳ ස්මූත්නස් එකක් මෙන්න මේ ඩිස්ප්ලේ එක through එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. කොහොම නමුත් මම ගොඩක්ම කියලා තිනවා මේ TFT පැනල්ස් ඇත්තටම ගොඩාක් හොඳ නැහැ කියලා. මොකද ඒක IPS පැනල් එකට වඩා කලර් පොඩ්ඩක් ඩල් කරලා තිබ්බට මේ ස්මාර්ට්ෆෝන් එකේ මට ඒ ප්‍රශ්නේ ගොඩාක් ලොකුට බලා ගන්න හම්බුන්නේ නැහැ. මේක TFT LCD පැනල් එකක් වුණාට මේක හොඳ කලර්ස් මට එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන් වුණා. විශේෂම දේ තමයි මේ වගේ ප්‍රයිස් රේන්ජ් එක අපිට සාමාන්‍යයෙන් ඕනම ස්මාර්ට්ෆෝන් එකක ඉන්නේ එක්ක නිට්ස් 500ක් වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ නිට්ස් 780ක ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඉතාමත් හොඳ බ්‍රයිට්නස් ලෙවල් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ මට බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම තදව්වක වුණත් මේ ස්මාර්ට්ෆෝන් එක අරන් යනවා නම් මේ ඩිස්ප්ලේ එක එකපාරට ඇක්සස් කරගන්න පුළුවන්. මොකද ඉතාමත් හොඳ බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි මට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන් වුණේ. මම කලින් කිව්වා වගේ මේක කලර්ස් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතාමත් හොඳට පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම YouTube එකේ වීඩියෝ එකක් බලනවා නම් ඒ වගේ මූවී එකක් වගේ බලනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මේකේ ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් ලෙවල් එක ඉතාමත් හොඳ මට්ටමක තියෙන නිසා ඉතාමත් හොඳ ඩිස්ප්ලේ එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම always on display පාවිච්චිකමක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. TFT පැනල් එකක් වුණත් ඒකත් වාට කැමති නම් මේ ස්මාර්ට්ෆෝන් එකේ පාවිච්චි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ වීඩියෝ එක මම මුලින්ම කිව්වා මේ ස්මාර්ට්ෆෝන් එක වේරියන්ට් එකක් විතරයි ලංකාවේ තියෙන්නේ කියලා. ඒක 6GB RAM එකක් එක්ක 128GB internal storage එකක් එක තියෙන වේරියන්ට් එක. ඉතින් මේක වාට extend කරන්න පුළුවන් RAM එක තවත් 6GB වෙනකන්. ඒතකොට සම්පූර්ණ වාට 12GB පාවිච්චි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. කවුරු නමුත් මේ price එකට 6GB කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ MediaTek Helio G85 කියන chipset එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකත් ඉතාමත් හොඳ chip එකක්. සාමාන්‍යයෙන් budget price range එකේ තියෙන smartphone වලට දෙන ඉතාමත් හොඳ chip එකක් විදිහට මෙන්න මේක හඳුනන්න පුළුවන්. කොහොම නමුත් ඔයා මේක games වලට play කරගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඉතාමත් හොඳ games කීපයක් මේකේ play කරගන්න පුළුවන්. විශේෂයෙන්ම PUBG වගේ game එකක් play කරගන්නවා නම් HD graphic එකේ high frame rate එකකින් උනත් මෙන්න මේ smartphone එක වලට PUBG play කරගැනීමේ හැකියාවක් තියෙනවා. කිසිම lag එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. මේ graphics setting වලින් PUBG play කරගත්තී. ඒ වගේම මේ smartphone එක Android 14 version එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Android 14 version එකට base වෙච්ච HONOR ලගේ Magic OS 8 version එකත් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. Android smartphones වල මම ගොඩාක්ම කැමති OS එකක් තමයි මෙන්න මේ Magic OS එක. මොකද මේ Magic OS එක ඉතාමත් හොඳ user friendly OS එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මොකද හැමදේම ගොඩාක්ම simple විදිහට මේ Magic OS එක experience කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ Magic OS එකත් ඉතාමත් හොඳ OS එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේ මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන්ම selling point එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක. මොකද මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 5200 mAh බැටරි එකක්. ඉතින් මෙන්න මේ බැටරි එක ඉතාමත් හොඳට perform කරන විශේෂයෙන්ම normal usage එකක මේක පාවිච්චි කරනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව දවස් එකමාරක් විතර මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා heavy gamer කෙනෙක් වුණත් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව පැය 6ක් පැය 7ක් අතර screen on time එකක් තියාගන්න පුළුවන්. මොකද මෙන්න මේ Magic OS එක කරා මෙන්න මේ බැටරි එක ගොඩාක් හොඳට optimize කරලා දෙනවා. කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එක ඉතාමත් හොඳ මට්ටමේ fast charging system එකක් දීලා තිනවා. විශේෂයෙන්ම මේ වගේ price range එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැති 35W fast charging system එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට විනාඩි 10ක් ඇතුළත 120ක් charge කරගන්න පුළුවන්. ඉතින් ඒක අපි පොඩ්ඩක් analyze කරලා බැලුවත් ඔයාලට පැයකින් වගේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක full charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ budget price range එකේ ස්මාර්ට්ෆෝන් එකක් පැයක් ඇතුළත charge කරගත්තා කියන්නේ ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව දවස් එකමාරක් විතර පාවිච්චි කරගන්න පුළුවන්. ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක normal usage එක පාවිච්චි කරනවා. අවසානයේ අපි කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එකේ බැක් එකේ ඩුවල් කැමරා එකක් බලා ගන්න පුළුවන්. මේකේ 50 මෙගාපික්සල් AI ඩුවල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 5 මෙගාපික්සල් selfie කැමරා එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie කැමරා එක විතර බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක එහෙම නැත්නම් මේන් කැමරා ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් ඉතාමත් හොඳ මට්ටමේ එහෙම නැත්නම් මේ ප්‍රයිස් එකට සාධාරණ මට්ටමේ මේන් කැමරා එකක් බලා ගන්න පුළුවන්. මොකද මේකේ ඩයිනමික් රේන්ජ් එක ඉතාමත් හොඳයි. විශේෂයෙන්ම හොඳ ලයිට් එකක් තියෙන වෙලාවක ෆොටෝස් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැප්චර් කරගන්න ඕන. ඉතාමත් හොඳ ෆොටෝස් කිහිපයක් මේක කැප්චර් ගන්න පුළුවන්. ඒ වගේම selfie කැමරාවක් කියන්න ලොකු වරදක් නැහැ. මේ ප්‍රයිස් එක සාධාරණ මට්ටමේ average selfie කැමරා එකක් මට මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා මට කියන්න තියෙන ඇත්තටම මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන් average මට්ටමේ තියෙන කැමරා එකක්. එහෙම නැත්නම් මේ ප්‍රයිස් එක සාධාරණ මට්ටමේ කැමරා එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඔය ටික තමයි මෙන්න මේ HONOR X6B ස්මාර්ට්ෆෝන් එක ගැන අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මේ ෆෝන් එක ඇත්තටම රුපියල් 43000කට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවාට ලංකාවේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම මගේ නම් මතය මේ ප්‍රයිස් එකට ඉතාම සාධාරණ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට
හඳුන්වන්න පුළුවන්. ඒ වාගේ අදහස මොකද වෙන්නේ මේ HONOR X6B ස්මාර්ට්ෆෝන් එක. සහ මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවද? සහ ඔයා මේක ගන්න බලාපොරොත්තු වෙන තියනවද? සහ ඔයාගේ අදහස මොන වගේද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාට මම මේ වගේම දාන වීඩියෝ එකක් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මාව follow කරන්න Instagram එකේ, Facebook එකේ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවට ඔයාට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝකින් අපි හම්බ වෙනකන් ඔයාට ජය වේවා.